ශ්‍රීලංකා කණ්ඩායම ආසියානු කුසලාන තරගාවලිය යටතේ සෙල්ලම් කළ පළවෙනි තරගය ඇෆ්ගනිස්තාන් කණ්ඩායම හමුවේ පරාද වුණත් එතනින් පස්සේ ශ්‍රී ලංකාව එක තරගයක්වත් පරාද වෙන්නේ නැහැ. මේ ජයග්‍රහණයේ පිටිපස්සේ හිටපු සුවිශේෂී චරිතයක් තමයි චාමික කරුණාරත්න. චාමික ආසියානු කුසලාන තරගාවලිය අතරතුර දිවයින පත්තරේ එක තරගාවලිය ගැන කතා කරලා තිබුණා. ශ්‍රී ලංකා කණ්ඩායම ආපු ගමනට පළවෙනි තරගයේ ලැබු පරාජයත් හේතුවක් වුණා කියලා තමයි චාමික කියලා තිබුණේ. එදා තමයි අපි අලි ශක්තිමත් වෙ නැගිට්ටේ. ඇෆ්ගනිස්තානයට පරාජය වීම අපට ගොඩක් ලොකු පාඩමක් වුණා. වැරදි අඩුපාඩු හොයාගන්න ලැබුණා. ඒවා නිවැරදි කරගත යුතු ආකාරය පුහුණුකරුවන් සහ නායකයා සමග එක්ව සාකච්ඡා කළා. කොමාරි ඉදිරි තරග ජයගෙන අපේ ඉලක්කයට යා යුතුයි කියන තැනට වැඩ කළා. තරගවලියේ අවසන් තරගයේ වෙනකම් මෙද්දී කණ්ඩායමේ හැම කෙනාම දායක වුණා කියලා තමයි චාමික කියලා තිබුණේ. එයා හොඳයි මෙයා හොඳයි කියන්න බෑ. මේ පැමිණි ගමන තනිකර සාමූහික ගමනක්. ඔබ දකින්නට ඇති බංග්ලාදේශයට එරෙහි තරගයේදී අසිත ප්‍රනාන්දු, අනිත් තරගවල පැතුම් නිශ්ශංක, කුසල් මෙන්දිස්, දශුන් සානක, මානුක රාජපක්ෂ, නවක ක්‍රීඩක ඩිල්ෂාන් මදුශංක, මහේෂ් තීක්ෂණ ආදී හැම ක්‍රීඩකයෙකුම් පාහේ මේ ජයග්‍රහණවල කොටස්කරුවන් වුණා. අපි කණ්ඩායමක් ලෙස යම් තැනකට ඇවිත් තියෙන්නේ මේ එකමුතුකම නිසායි. හැබැයි අපිට තව මීට වඩා දිගු ගමනක් යන්න තියෙනවා. චාමික කියන්නේ පසුගිය කාලේ ක්‍රිකට් වෙනුවෙන් ගත්ත තීරණයක් අද තියෙන සාර්ථකත්වයට හේතුවක් කියලා. වසර එකමාරකට පමණ පෙර අපේ ක්‍රිකට් එතරම් හොඳ තත්ත්වයක නෙවෙයි තිබුණේ. ඒ තත්ත්වෙන් ගොඩ ගන්නට ක්‍රීඩකයන්, තේරීම් කමිටු සමාජිකයන් විශාල දායකත්වයක් ලබා දුන්නා. එදා මෙදා මේ ඇති වූ වෙනසට හේතු වුණේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සහ තේරීම් කමිටුව රටේ ක්‍රිකට් නංවාලීමේ අවංක ඌමනාවෙන් සිදු කරන ලද සේවය නිසායි. ඔවුන් තරුණ ක්‍රීඩකයන්ට ගොඩක් අත දුන්නා. ඔවුන් කෙරෙහි විශ්වාසය තැබුවා. විශේෂයෙන් චරිත් අසලංක, පැතුම් නිශ්ශංක සහ මායතුළු ක්‍රීඩකයන් මීට වසර එකමාරකට පමණ පෙර කොහෙද හිටියේ? මෙවැනි දක්ෂතා ඇති ක්‍රීඩකයන් හඳුනාගෙන කණ්ඩායමට ගෙනාවා. එවගේම ඔවුන් අප කෙරෙහි තිබූ විශ්වාසය අපි ඒ ආකාරයෙන්ම රැකගත්තා. මහන්සි වුණා, කැපවීමෙන් වැඩ කළා. ඒ ප්‍රතිඵල තමයි මේ එන්නේ. කණ්ඩායම ගත්තොත් වයස අතින් අවුරුදු 25ක පමණ සාමාන්‍යයක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් තරුණ කණ්ඩායමක්. මම ගිය අවුරුද්දෙත් කිව්වා වෙනසක් කරලා පෙන්වනවා කියලා. මේ අවුරුද්දේ මුලදිත් කිව්වා. ඒ නිසා බලන් ඉන්න මේ සහෝදරයන් වැනි තරුණ කණ්ඩායම වෙනස් කරලා පෙන්වනවා. ওই විදිහට දිවයින එක චාමික අදහස් දක්වලා තිබුණේ ආසියානු කුසලානේ දිනන්න කලින්. මෙවැනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත්, cricket වලට කැමති ඔබේ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටේ නම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.